जयगम श्रीलंका मेवर कुरुनेगल मारतु नमे सहदाय कुरुनेगल वेहर क्रीडांगणे दी महाबंकु ऐटुनात पड़ी वैडी करने वाला एक क्रम वेदी तीनों ने पड़ी वैडी कराना ये तो कोटा मितना राठे मिनुसुंगे माते तीनों महाबंकु ए काटिए तो इतना पड़ी वैडी करेगा ता अनित्तेर पड़ी वैडी कराना एक एक तावे दिन नहीं केला है भाई इतना एक याम प्रश्न अतीना इधर लोगों वैडो कोटो सेक करना इतना इन्ने सीमित प्रमाण है भाई हेमोट में पड़ी वैडी कराना एक असाधारण एक निशा अपिकी अन्य मैं वैडी की भी मैं एक क्रमवेदी तीरण मेहम क्रमवेदी अकेला हिम क्रमवेदी के टे ये दानुमती है ना हिम ऐट वैडी करात कमक ना है भाई मैं तो इन्हें उकोटम वैडी कराना एक वैरादी एक निशा तमें पार्लिमेंट अपे आंडुपक्षे तपे उकोगे में प्रश्न थी ने राटे जनता वट अमारु कमे इन्हों कोटे एक पीरिसकट वितरा पढ़ी वैडी करना ना एक असाधारण है उत्तमाल में महाबैंक स्वाधीन करना दी वो पाना तनी साथ में एक करा गया क्या ने अतरम उत्तमाल टे वेल तेरु नेत में के मिच्छर बयान का क्या मेरा टे हमों मकुवन स्वाधीन आयत ने पीहितो अन्न केला स्वाधीन कमीशन सभा स्वाधीन करान्न किवा इतो कोटे स्वाधीन कमीशन सभा पीहितो लो तेरे में उक्कम कर लती ना है भाई हिम आयत ने एक स्वाधीन करा गया हिटांग ए आयत ने तमान टो ओनो न काटी तो करान्न में स्वाधीन वेला ती नितिंग राटकट्टे यहाँ पतक करने तमाय आयत ने स्वाधीन एक देशपालत ने अतपोन किवा पाउगे काले महाबैंक महाबैंकोट अतपोल रट वैटुआ किवा एक स्वाधीन आयतन बाउट ए आयत ने तीलती ने मंग मापी हितन महाबैंको अधिपत्युमा तुल आय मे कारण हर तेरूंगा यम कटुतर स्वाधीन करण की मे रटे मिनुस्सु क्यों देशपालन अतपोवे पा गेल कथानायक अपे अपे आदास विश्वास भंग इकमी पार्लमेंट तुर्ग गेला पार्लमेंट तो इक्मी मेरा कर मेक विवाद के लिएटांग विश्वास भंग गिना मेक दिना पुलवा के लिए वोट बलांड पुलवांग विश्वास भंग गिना दवासट ऐसा कथानक तुम्हें पेत्या पीट करना ये गोलो खीन कीन इधर कथानक तुम्हें कटो ना हुई एम नैतुना मे हों नैत्ते है भाई कथानक तुम्हारे कपे आट पड़ी प्रश्न हम बिले विपक्षे पेत्ते तो तमें गण गे लिटा इतना कथानक तुम्हारे दिन दिपत्तम इसे आप कथानक तुम आरक्षा करना कथानक तुम हरी तीन द्वारा तीन एक निशा मे मे आए यम किसी तमंगेवासी अट वैडक नौन हो या हों ने एक निशा कथानक तुम आरक्षा करना किसी में गट लोक ने महाबैंक अधिपति मुदल मंडली सीएलम सामाजिक नीतिपति डिपार्टमेंट विघनकाधिपति डिपार्टमेंट अतलू सीएलम दिना मुदल मत्यांश समग कहुआ मुदल कारक सभावट इतने एगोलो वेड पड़कर संबंधी प्रधान वसेन एगोल तीन नीतिनुकूल ऐतिहासिक हेतु कारण साधारणीकरण पत्कला ये सीएलम करण दत्ता एक बोरुकरण बावट पत्ना एक एगोलो की महाबैंक सेवको सह महाबैंक सेवको सह పరిపాలనే ముదల్ మండలి అతల కలెక్టివ్ అగ్రిమెంట్ ఇక సామూహిక గీసుమత్ తీనవా ఏ అను వెటి పడి కరన్న ఊని కేలా మే తీయని ఇతుమల ఇదిరిపత్ కరపు ప్రెజెంటేషన్ ఇక ఇదకొట మే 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 ప్రెజెంటేషన్ ఇకి మేగొల్ల పటం గరం గెనో తీయనే మే సామూహిక గీసుమ పిలిబందు అత్తరమ ఏమ సామూహిక గీసుమక్ నే ఏ సామూహిక గీసుమ కంపరు డిపార్ట్మెంట్ తీ లియాపదించి గల్ల గెజెట్ కల్ల నే ఇదకొట ఏక నీతి అనుకూల లియవిల్లక్ నిమే ఏ వగేమ తమై ఇతుమల కియన్నే महाबैंको स्वाधीन आयतन पार्लिमेंटवत मुदलमात्यांशवत रजयटवत् पहुगे काल संबतक पनता एगोलंगे वेट पेडिक्रीम एगोलंगे क्रिया मार्गोल्ट मुदल कारक सभावटवत काटवत मेदी अत्ति बैकियला आंड व्यस्तावे इकसी हतली सटवनी वगंति एगोलंट अदालवेणी नैकियला पेहदिलिय महाबैंको अधिपति प्रकाश कला ये अणु अपिटाद किएं मे महाबैंको स्वाधीन करंड पनत संबतक कट्यट यसलालक रज्जुर अंट वेला दुर्टुपाय रजकल्ला रज्जुर अंगे हिसक साधान महाबैंको अब्बावट महाबैंको पत्तिमिंतीन वगे मे अन विधियट ऐ जात्यांतर मूल्य अरमुदले नियोजित एक्कितरक नेमे मे तीन स्वाधीन तेगोल्लो हेटानिद्द वेनकोट वाशिंगटनोल एमनत न्यूयॉर्कल जात्यांतर मूल्य अरमुदल तेक्क एक्कतुला साकावा पीहिटोला महाबैंको कटयुतु एहेइंदा मेहेवनवा किंगोतिन एक अपे पार्लिमेंतुर पिलिगंड वेन तत्वेट मे स्वाधीन किरीम कल्लतीनवा मम अपिट अहंड सिद्ध वेनवा मे मेकट विरुद्ध उनी अपि एकाई अपि एदा मेवा पेन्नला दुन्ना मे रजे अमतिवरु मतिवरु पार्लिमेंतु मेक पिलिगत्ते नैतु स्वाधीनत्वेट पक्केरुपेके प्रतिफलय तमयि मे सिद्ध वेला तिबेन्ने इताम अत्तनोमितिक अंत
අශීලාචාර විදියට තමයි මේ වැටුප් පැඩි කරගැනීම කරලා තිබෙන්නේ පනතේ එක වගන්තියක් තියෙනවා කවුරු කොහොම කිව්වත් ඒගොල්ලන්ට වැටුප් පැඩි කරගන්න පුළුවන් කියලා ඒගොල්ලෝ ඒ වගන්තියත් පාවිච්චි කරලා තිබෙනවා ඒ වගේම තමයි බරපතලම ගැටලුව මේ රටේ උපාධිධාරීන් දසදහසකට පමණ මහ බැංකුවට ඇතුළත් වෙන විභාගයට පෙනී සිටීමට තියෙන අවස්ථාව නැති කරලා මෙච්චර චිරාත් කාලයක් තිස්සේ විභාග දෙපාර්තමේන්තුවෙන් විභාග පවත්වලා බඳවාගත්තු බඳවා ගැනීම නතර කළා මහා බැංකුව යටතේ පාලනය වන ලංකා බැංකු කරුවන්ගේ ආයතනයට දීලා එතනින් විභාග පවත්වලා බැංකුවේ කළමනාකරණ මණ්ඩලයට උපාධිධාරීන් බඳවා ගන්න දැන් සම්මුඛ පරීක්ෂණ පවත්වලා ඉවරයි තමන්ට ඕනි විදියට තමන්ගේ හැන්දින් බෙදා ගන්නවා තමන්ට ඕනි අය බඳවා ගන්නවා තමන්ගේ සේවක අර්ථ සාධක අරමුදලටයි බාරකාර අරමුදලටයි 29ක පොලියක් ගන්නවා වැටුප් 70කින් වැඩි කර ගන්නවා රටේ ජනතාවගේ වැටුප් කපනවා රටේ ජනතාවට වැටුප් වැඩි කරන්න එපා කියනවා ඒ වගේම රටේ ජනතාවගේ කම්කරු ජනතාවගේ අර්ථ සාධක අරමුදලට බාරකාර අරමුදලට 108ක මුදලක් පමණක් ගෙවන්න නියෝග කරන නිර්දේශ කරන මහ බැංකුවක් බවට අද මේක පත් වෙලා තිබෙනවා අද දිනේදී මේක දැන් ඔවුන් කිව්වද මේක සදාචාර විරෝධී කියලා හැමෝම කියනවා මහ බැංකුවේ නිලධාරී මහ බැංකුව අධිපතිතුමා ඇතුළු නිලධාරී මණ්ඩලය මේ සදාචාර ප්‍රශ්නයක් තියෙනවා කියන කාරණාව පිළිගත්තා නමුත් ඇත්තටම පාර්ලිමේන්තුවට නියෝගයක් නිකුත් කරන්න බලයක් නැහැ මුදල් කාර්ය සභාවට නියෝගයක් නිකුත් කරන්න බලයක් නැහැ වැඩි මේ වැටුම අඩු කරගන්න කියලා ඒ බලය ඒ අය පනත හරහා අරගෙන තියෙනවා කියන එක තමයි කියන්නේ එතකොට ඒ නිසා මේ නීතිපති හා ශ්‍රේෂ්ඨාධිකරණයේ දක්වා යන ප්‍රශ්නයක් බවට ඉදිරියේදී නිර්මාණය වෙයි. ඒ කියන්නේ ඉදිරියේදී මේ පිළිබඳ පාර්ලිමේන්තුවේ ඉන්න මන්ත්‍රීවරු ශ්‍රේෂ්ඨාධිකරණයට මොකක් හරි පැමිණිල්ලක් කියන නඩුවක් නීතිමය පාර්ලිමේන්තුවට වහාම පනතක් ගෙනල්ලා මේ මහ බැංකුව ස්වාධීන කරලා මේ දීපු අත්නොමතික බලය ආපහු පාර්ලිමේන්තුව වෙත ලබා ගැනීම අවශ්‍යතාවයක් තියෙනවා මේ පනත හරහා මූල්‍ය රාජධානියක් වෙනම බිහි කරලා තියෙනවා ඒ කියන්නේ අද රාජධානි දෙකක් තියෙනවා එකක් තමයි ජනාධිපතිගේ රාජධානිය අනිත් එක තමයි මහ බැංකුවේ රාජධානිය දැන් අද දිනේදී කවුරු කවුරුද පාර්ලිමේන්තු මන්ත්‍රීවරු විදියට ඉතින් සහභාග වෙලා කමිටුවේ සමාජිකව බොහෝ පිරිසක් සම්බන්ධ වුණා මන්ත්‍රීවරු 20කට 30කට වඩා වැඩි ප්‍රමාණයක් මුදල් කාර්ක සභා රැසීමට සහභාගී වුණා ආණ්ඩුපක්ෂ විපක්ෂයෙන් තොරව මේ මෙහි තියෙන අසාධාරණ බව පිළිබඳව මහ බැංකුව අධිපතිවරයා ඇතුළු මූල්‍ය මණ්ඩලයට කරුණු දැක්වුවා. ඒ කියන්නේ ආණ්ඩුපක්ෂයේ මන්ත්‍රීවරුත් කිව්වද මේක වැරදි කියලා? අනිවාර්යෙන්ම. පනතට එදා පක්ෂව දීපු එදා මොලේ දීපු නැති ආර දැන් මොලේ පැදිලා තියෙනවා. ඒ කියන්නේ ඔවුනුත් කිව්වා මේක වැරදි කියලා. වැරදි කියලා. දැන් මහ බැංකුවේ නිලධාරීන් මේ සම්බන්ධයෙන් සමාව ආයතන සිටියද ඔබතුමාලගේ මේ නෑ ඒගොල්ලෝ එහෙම සමාවය දීමක් නෙවෙයි ඒගොල්ලෝ කියන්නේ අපිට ජීවත් වෙන්න බෑ මේ අපිට ඒගොල්ලෝ ඉන්නේ වෙනම සදාචාර සම්පන්න නොවන තැනක ඉන්නේ. නියෝගයක් දීමේ හැකියාව පාර්ලිමේන්තුවට පැවරෙන්නේ නැහැ. පනතර නැවත සංශෝධනයක් ගෙනල්ලා ඒ පාර්ලිමේන්තුවේ සම්මත කළා. ඒගොල්ලන්ගේ වැටුප් පිළිබඳව තීරණ ගන්න ආයතනයේ බවට පාර්ලිමේන්තුව පත් කර ගන්න ඕනේ. ඒ කියන්නේ ඔවුන් මේ වැටුප මේ විදිහම ගන්නවා කියලා කිව්වද? අනිවාර්යෙන්ම. ඒ කියන්නේ ඔවුන් අනිවාර්යෙන්ම. ඔවුන් මේක ඉවත් කරන්නේ නැහැ කිව්වද? නෑ, එහෙම ඒගොල්ලන්ගේ අදහසක් තිබුණේ නැහැ පිළිබඳව. ඒ කියන්නේ එහෙනම් ඉතින් මේක ඉතින් වැඩක් නැති මේ නෑ, ඒක තමයි අපි කියන්නේ පාර්ලිමේන්තුව යසලාලක තිස්ස රජුව කරගත්තු වැඩේ කළා. දොරු පුරාලාට රජකම දීලා රජ්ජුරුව දොරටුපාලකමට ගිහිල්ලා අද ඒ ඡන්දේ දීපු අය ගල උඩ පහරගත්තු බලලුම් බවට ආණ්ඩුපක්ෂයේ මේ පනත සම්මත කරපු ඇමති මණ්ඩලයයි පාර්ලිමේන්තුවේ ආණ්ඩුපක්ෂයේ මන්ත්‍රීවරු පත් වෙලා තිබෙනවා. ඉදිරියේදී දැන් දැන් ඔබතුමාලා කියන එක දැන් අපි කිසිද දැන් නීතිමය කටයුත්තක් ගැනීමට සූදානම්ද පාර්ලිමේන්තුව පැත්තෙන් කොහෙට හරි නඩුවක් දවන්න සූදානම්ද? මම හිතන්නේ නඩු කියන එක නඩු ගියා වුණත් නීත්‍යානුකූලව මේ පනත සංශෝධනය කරන්න වෙනවා අනිවාර්යයෙන්ම. මේ වැටුප් වැඩි කර ගැනීම සරල කාරණාවක්. ඇත්තම ගත්තොත් මීට වඩා ලොකු දේවල් වලට මහ බැංකුවට යන්න බලය පැවරලා තියෙනවා මේ පනත අනුව. මොනවා කරයිද දන්නේ නැහැ නන්දලාල් ලොක්කා. අපිට පොඩ්ඩක් කියන්න කාර්යාල සහායකයාගේ ඉඳන් පොඩ්ඩ මේගොල්ලෝගේ වැටුප් ටික පොඩ්ඩක් කියන්න පුළුවන් නේද ඔබතුමාට සාමාන්‍යයෙන්? මේ වැටුප් වැඩි කර ගැනීම තුල එකම ගොඩනැගිල්ලේ ඉන්න මෙහා පැත්තේ ගොඩනැගිල්ලේ මහ බැංකුවේ ඉන්න කාර්යාල කාර්ය සහායකයාගේ වැටුප ලක්ෂ 2 හෝ ඊට වඩා ඉක්මවලා තිබෙනවා. අල්ලපු වැටේ ඉන්න මුදල් අමාත්‍යාංශයේ ඉන්න කාර්යකාර සහායකයාගේ වැටුප රුපියල් 40,000 වෙලා තියෙනවා. මුදල් අමාත්‍යාංශයේ ඉන්න ලිපිකරුවෙක්ගේ වැටුප ලක්ෂ 3 වෙලා තිබෙනවා. මුදල් අමාත්‍යාංශයේ මහ බැංකු මුදල් අමාත්‍යාංශයේ ඉන්න ලිපිකරුවෙක්ගේ වැටුප
රුපියල් 50000න් ජීවත් වෙන්න වෙලා තිබෙනවා මේ ආකාරයට ගත්තාම වැඩිම වැඩි කර ගැනීම 70%ක් ඒ කියන්නේ රුපියල් 110000ක් ගත්තොත් කෙනෙකුට 117000ක් දක්වා වැටුප් වැඩි වෙලා තිබෙනවා ඒකට රටේ ජනාධිපතිටත් වැඩි වැටුපත් මහ බැංකුව අධිපති ගන්න අනිවාර්යයෙන්ම රටේ ජනාධිපති අග්‍ර විනිශ්චයකාරවරයා කථානායකවරයා අගමැති ඒ වගේම මැති ඇමතිවරු අධිකරණ ශේෂ්ත්‍රයේ නීතිපති මේ කියන කිසි කෙනෙකුට හම්බ වෙන්නේ නැති ආකාරයේ වැටුප් වැඩි කර ගැනීමක් කරගෙන තිබෙනවා ඉතා විශාල ප්‍රමාණයන්ගෙන් මේ වැටුප් වැඩි කර ගැනීම තමයි මෙතන තියෙන ලොකුම ගැටලුව සාධාරණ වැටුප් වැඩි වීම වුණා නම් කවුරු මේ පිළිබඳව එච්චර කතා කරන එකක් නැති වෙන්නේ. ඒ කියන්නේ මහා බැංකුවේ නිලධාරීන්ගෙන් මේ වැඩි කරලා දෙන දැන් මෙතන සහභාගී වුණා දේශීය ආදායම් දෙපාර්තමේන්තුව එතකොට විකිනකාධිපති දෙපාර්තමේන්තුව මේ හැමෝම සහභාගී වුණා. ඒගොල්ලෝ විවේචනය කළාද මේ මහා බැංකුවේ ක්‍රියාදාමය? ඇත්තටම මේ සම්බන්ධයෙන් සියලු දෙනාටම තියෙන විවේචනයක්. සියලු දෙනාටම තියෙන විවේචනයක් දැන් මහා බැංකුව මේ සාධාරණීකරණය කරන්න අධිපතිවරයා වෘත්තීය සමිති 4-5 දෙනෙක් කණ්ඩායමකුත් එක්ක තමයි පැමිණියේ. නමුත් කමිටුව විදියට අපි වෘත්තීය සමිති සමාජිකයන් සාකච්ඡාවට තියාගත්තේ නැහැ. ඒගොල්ලෝ එළියට ඒගොල්ලෝ යවුවා සාකච්ඡාව තියාගත්තේ නැහැ. ඒගොල්ලෝ පිළිගන්නවා ඒගොල්ලන්ගේ කයිතිවාසිකමක් කියලා. හැබැයි අනෙකුත් සියලුම වෘත්තිකව සහ සේවකව එක පිළිගන්නේ නැහැ. මහා බැංකුව අධිපතිවරයා කීයක් ගන්නවද? මහා බැංකුව අධිපතිවරයාගේ වැටුපත් දැන් 70%කින් වැඩි වෙලා තියෙනවා. එතකොට ඒ මම දන්නේ නැහැ අතර මිලක්කම කීයද කියලා. මම හිතන්නේ ලක්ෂ 25ක තියෙන ප්‍රමාණයක් ඇති. ඒ කියන්නේ දැන් අල්ලපු වැටේ ඉන්න මුදල් ලැබෙති අමාත්‍යාංශයේ කරන්නේ තේ කාර්යභාරයේ ඒක නෑ. එතකොට ඊට මෙහා ඔව් ඉතින් ඒ කියන්නේ එකම කඩේට ගිහිල්ලා කොත්තුව කනකොට මේ මුදල් අමාත්‍යාංශයේ දේශීය ආදායම් දෙපාර්තමේන්තුවේ රේගුවේ නැත්නම් සුරාපදි දෙපාර්තමේන්තුවේ කම්කරු දෙපාර්තමේන්තුවේ පියන් ටාම්බුින රුපියල් 40000යි. හැබැයි මහ බැංකුවේ එයා පැත්තේ බිල්ඩින් එකේ ඉන්න කෙනාට හම්බ වෙනවා ලක්ෂ 2කට වඩා වැඩි. මුදලක්. ඒක තමයි මෙතන තියෙන ප්‍රශ්නේ ඇත්තටම. මේ මිනිස්සුන්ට දැනිලා තියෙන ප්‍රශ්නේ ඒක සදාචාර ප්‍රශ්නයක් ඉතින්. ඔවුන් රට යනවලු නේකනු මේ වැඩි කරලා. එතකොට වෛද්‍යවරු ගියේ නැද්ද? ඉංජිනේරුවෝ ගියේ නැද්ද? ලංකාවේ විශේෂඥයෝ ගියේ නැද්ද? ගුරුවරු ගියේ නැද්ද? විශ්වවිද්‍යාල කතිකාචාර්යවරු ගියේ නැද්ද? කොච්චර ප්‍රමාණයක් ගියාද? ලංකාවේ දැන් මහ බැංකුවේ ඉන්න කට්ටිය මහ බැංකුවද මෙච්චර කාලෙ මේ රට මේ තත්ත්වයට ඇදලා දාපු කණ්ඩායම තමයි මහ බැංකුවේ සහ මුදල් අමාත්‍යාංශය ඇතන් නිලධාරීහු. අද දැන් මේගොල්ලන්ගේ වැටුපඩු වුණාම ලංකාවේ ආර්ථික ප්‍රශ්න ටික විසඳනවද? ඒක නිසා මේවා මේ නිකම් බොරු කතා. මේ තමන්ගේ හැන්ද තමන්ගේ අතේ තියාගෙන අර්ථ සාධකයට බෙදාගත්තා පඩියට බෙදාගත්තා. ඒගොල්ල විශ්‍රාමයට පයි අර්ථ සාධක කර්මුදලයි දෙකම ගන්න සේවකෝ මේකේ ඉන්නේ. ඒ අය මෙහෙම කටයුතු කිරීම ඇත්තටම රජයේ දැන් බලයේ තිබුණා කියලා මෙහෙම කරනවා නම් දැන් අපි කියමුකෝ මේ ආරස්සකංශ වල තුවක්කු දීලා තියෙනවා. ඕනි වෙලාවට පාවිච්චි කරන්න. අපි කොහොම මහදන උද්දෝෂණයකට බ්ලාස්ට් එකක් ගහලා 3-400ක් මරලා දානවද බලයේ තිබුණා කියලා ඒ අය? නෑ, ඒ බලය පාවිච්චි කරන ක්‍රමවේදයක් තියෙනවා. ඉතින් මහ බැංකුවට ඒ බලය පාවිච්චි කරන්න උන ක්‍රමයෙන් නොතේරිච්ච එක තමයි ජාතිය අවාසනාව.